එතකොට ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ චූටි රෙසිස්ටර්. හරිද? මේ තියෙන චූටි ඒවා. මේ පේනවද මේ? මේවා රෙසිස්ටර්. මේ චූටි ඒවා. හරිද? කළු පාට චූටි, කළු පාටයි චූටි. හරිද? ඒවා රෙසිස්ටර්. හරිද? එතකොට මේ තියෙන්නේ රෙසිස්ටර්. පේනවද? මේ තියෙන්නේ රෙසිස්ටර්. හරිද? මේ තියෙන්නේ රෙසිස්ටර් මේ. ඕවා රෙසිස්ටර්. එතකොට රෙසිස්ටර් වල අනිත් වර්ගේ නම්බර් එකක් ගහලා තියෙනවා. හරිද? මම පෙන්නන්නම් නම්බරයක් ගහලා තියෙනවා. ඒ නම්බරෙන් අපිට ඒක ප්‍රතිරෝධය බලා ගන්නත් පුළුවන්. හරිද? නම්බර් එකක් ගහලා තියෙන රෙසිස්ටරයක් මේ තියෙන්නේ. මෙන්න මේ වගේ රෙසිස්ටරුත් එනවා. හරිද? එතකොට මේ වගේ සුදු පාටනේ දැන් සුදු පාට වලින් කළු පාට අකුරින් ලියලා තමයි තියෙන්නේ. එතකොට කළු පාටයි ඇවිල්ලා සුදු පාට අකුරින් ලියපු රෙසිස්ටරුත් එනවා. හරිද? එතකොට ඕක මේ වගේ එනවා R022 එතකොට 2R2 එතකොට ඔය වගේ එක එක නම්බර වලින් එනවා. එතකොට මේක ප්‍රතිරෝධය 0.2.0 ආ 010 කියලාත් එනවා 010 ඒ වගේ එනවා. එතකොට එක එක ඒ තියෙන ප්‍රතිරෝධයන් අනිවාර්යෙන් මේකේ ප්‍රතිරෝධය සාමාන්‍යයෙන් ohms 10කට වැඩිය අඩුයි. හරිද? ohms 10ට වැඩිය අඩුයි. හරිද? වගේ රෙසිස්ටර් කාණ්ඩ දෙකක් බලා ගන්න පුළුවන්. හරිද? එතකොට මොකක්ද මේ රෙසිස්ටර් එකකින් වෙන්නේ? හරිද? මම පැහැදිලි කරන්න මොකක්ද මේ රෙසිස්ටර් එකකින් වෙන්නේ කියන එක. එතකොට අපි රෙසිස්ටරයක් ගත්තොත් එහෙම අපි දැක්කා ඔහොම රෙසිස්ටරේ තියෙන්නේ. හරිද? කළු පාටයි මැද කළු පාටයි ඔහොම තියෙනවා. එතකොට මේ රෙසිස්ටර් එකකින් එන්නේ අපි මෙහෙන් මෙයාට දුන්නොත් එහෙම මෙයාට මම දෙනවා මේ රෙසිස්ටරේට 4.15 වෝල්ටේජ් එකක් දෙනවා. හරිද? එතකොට මේ රෙසිස්ටරෙන් අවුට් කරනවා වෝල්ටේජ් එක 4.1 වෝල්ටේජ් එකක් අවුට් කරනවා. හරිද? ඒ කියන්නේ මෙහෙන් ඉන් වෙනවා වෝල්ටේජ් එක මෙහෙන් ඉන් වෙනවා මෙහෙන් අවුට් වෙනවා. හරිද? එතකොට බලන්න ඉන් එකේ අවුට් එකේ වෙනසක් තියෙනවා. එතකොට මෙයාගේ ඇතුලේ ප්‍රතිරෝධයක් ඒ කියන්නේ බාධාවක් තියෙනවා. හරිද? බාධාවක් තමයි තියෙන්නේ. එතකොට ඒ කියන්නේ මෙහෙම දෙයක්. දැන් ඕක සරලව පැහැදිලි කරොත් එහෙම මෙහෙම අදින්නකො චිත්‍රයක්. මේ මෙහෙම අපේ කාණුවක් හරි මොකක් හරි ඇල්ල පාරක් ගලාගෙන යනවා. හරිද? එතකොට ඕකේ ඔන්න ඔහම වතුර ගලාගෙන යනවා. හරිද? වතුර ගලාගෙන යනවා. එතකොට ඔයා මෙතන ඉන්නවා. හරිද? ඔයා මෙන්න මෙතන ඉන්නවා. හරිද? දැන් ඔයා කරන්නේ දැන් මේ යනවා පස් මෙතන තියෙනවා. පස් තියෙනවා කියලා හිතන්නකෝ. ඔයා මෙන්න මෙහෙන් එන මෙහෙන් ඉන්න එක. හරිද? මේ වතුර පාරේ ඉන්න එක මෙහෙ. මෙන්න මෙතන ඉන්න එක. හරිද? එතකොට ඔයා මෙන්න මෙතන ඉන්නවා. හරිද? ඔයා ඉන්න තැනත් ඔන්න ඔහම කාමරයකින් නිකන් කොටු කරන් ඉන්නේ. හරිද? නෝ කොටු කරන් ඉන්නවා. මේ වාගේ කාමරේ යටින් ඔහම වතුර පාර මෙහෙන් අවුට් එකට යනවා. මෙහෙන් අවුට්. තේරෙනවනේ හැමෝටම? ඔන්න අවුට් එක යනවා. එතකොට ඔයා කරන්නේ මේන වතුර පාර ඔයා මෙතනින් පස් දාලා වහනවා. ටික ටික පස් දානවා. හරිද? එතනින් පස් දානවා. ඔහොම මේක වෙන පස් දානවා. එතකොට ඔයා මේ හරියක් දැන් ඔන්න පස් දාලා ඉවරයි. හරිද? දැන් මෙන්න මේ පළලට ආපු මෙන්න මේ ගාන පළලට ආපු වතුර පාර දැන් මෙතනින් ඇවිල්ලා ඔයා දාපු පස් ටිකේ බාධාවට එකතු වෙලා හරිද? පස් ටිකේ බාධාවත් එකතු වෙලා මෙන්න මෙතනින් ඔන්න ඔහොම ප්‍රමාණයක් යනවා. හරිද? එතකොට මෙහෙන් වතුර පාර අපි හිතමු ලීටරයක් ආවා. හරිද? එතකොට මෙහෙන් යන්නේ මිලිලීටර 850යි. මිලිලීටර 850යි. එතකොට මොකද උනේ? මෙතන බාධාවක් තියෙනවා. එතකොට ඔයා පස් ගෝණි දෙකක් දාලා තියෙනවා. පස් ගෝණි දෙකක්. හරිද? පස් ගෝණි දෙකක බාධාවක් මෙතන තියෙනවා. එතකොට පස් ගෝණි දෙකක දැන් ලීටරේ එන වතුර පාර පස් ගෝණි දෙකක බාධාවක් දැම්මොත් මිලිලීටර 850කට අඩු වෙලා යනවා. ඔන්න ගණිත කර්මයක් හැදෙනවා. හරිද? ලීටරෙන් එන වතුර පාර පස් ගෝණි දෙකක බාධාවක් දැම්මොත් මිලිලීටර 850ක් අඩු වෙලා යනවා.
තේරෙනවද? එතකොට පස් ගෝණි දෙකක කොච්චර ප්‍රමාණයක් බ්ලොක් වෙලාද? පස් ගෝණි දෙකකට වතුර ලීටරයක් එනවනම් මිලිලීටර 150. 150 බ්ලොක් වෙලා. හරිද? ඔය වගේ තමයි මේ ප්‍රතිරෝධයේ තනිකරම මේ රෙසිස්ටරේ තනිකරම වෙන්නේ. හරිද? මේ රෙසිස්ටරේ තනිකරම වෙන්නේ ඕක. හරිද? ඒ කියන්නේ මෙහෙන් එන වෝල්ටේජ් එක මේවා ඇතුළේ ඉන්නවා කියලා හිතන්න රෙසිස්ටරේ. ඔයා ඉඳගෙන මොකද කරන්නේ? මොකක් හරි කර මේ එන කරන්ට් එකට බාධාවක් එල්ල කරනවා. ඒ එල්ල කරන බාධාව මෙතන පස් ගෝණි වලින් හැදින්නවා වතුරට දාන. එතකොට මෙතන හඳුන්වන්නේ ඕම්ස්. ඕම්ස් කියන නමින් තමයි හඳුන්වන්නේ. හරිද? පස් ගෝණි දෙකක බාධාව හඳුන්වන්නේ ඕම්ස්. හරිද? ඒකේ සලකුණ තමයි මෙන්න මෙහෙම. හරිද? ඔන්න ඔය සලකුණ. මල්ටිමීටරයෙන් බලන්න මෙන්න මෙහෙම සලකුණක් තියෙනවා මල්ටිමීටරේ. ඕම්ස්. ඕක තමයි සලකුණ. හරිද? එතකොට බලන්න මෙතනින් 4.15 වෝල්ටේජ් එකක් එනවා. හරිද? ඔයා ඇතුළේ ඉඳන් දෙන බාධාව පස් ගෝණි නෙමෙයි දැන් ඕම්ස්. හරිද? ඕම්ස් ගානක් දානවා. දාන ප්‍රමාණය මම උදාහරණයකට ගන්නම්කෝ. හරිද? ඕම්ස් ගාන දානවා. මෙතන දාන ප්‍රතිරෝධයේ ඕම්ස් ගාන ඕම් 1 කිලෝ ඕම් 1 කිලෝ ඕම්. හරිද? ඒක මගේ සූත්‍රයක් තියෙනවා. හරිද? ඒක සූත්‍රය මෙහෙමයි. ඕම්ස් 1000ක්. හරිද? ඕම් නිකන් ඕම් 1000ක්. මම ඒක ටයිප් කරලා මදින්නම් පැහැදිලි වෙන්න. 1000යි ඕම්ස්. හරිද? සමානයි 1 කිලෝ ඕම්. හරිද? 1 කිලෝ ඕම්. හරිද? ඕම් 1000ක්. ඒ කියන්නේ ඕම් 1000ක්. නිකන් ඕම් 1000ක් සමානයි 1 කිලෝ ඕම් එකකට. හරිද? එතකොට කිලෝ ඕම් වගේව 1000ක්. මෙයා වගේ 1000ක්. හරිද? කිලෝ ඕම් වගේව 1000ක්. අපි ගත්තොත් 1000යි 1000යි කිලෝ ඕම් වගේවා සමානයි කිලෝ ඕම් 1000ක් සමානයි 1 මෙගා ඕම් එකකට. 1 මෙගා ඕම්. හරිද? ඔය ටික දැනට ඔළුවේ තියාගන්නකෝ. ඕම් 1000ක් කිලෝ ඕම් 1යි කිලෝ ඕම් 1000ක් මෙගා ඕම් 1යි. හරිද? ඔහොම තමයි යන්නේ සූත්‍රය. හරිද? එතකොට ඔයා මෙතන ඇතුළේ ඉඳන් දෙන්නේ කිලෝ ඕම් එකක ප්‍රතිරෝධයක්. හරිද? කියන්නේ බාධාවක් දාන්න. ඒ බාධාවට අවුට් වෙන වෝල්ටේජ් එක තමයි 4.10 වෝල්ටේජ්. හරිද? එතකොට ඔයා ඇහුවොත් හරිද? දැන් ඔයා මෙහෙම ප්‍රශ්නයක් අහනවා. ඔයා ඇහුවොත් මට බැයිද මේ එන 4.15 වෝල්ටේජ් එක 4 පොයින්ට් වෝල්ටේජ් වලට හදන්න. 4 පොයින්ට් වෝල්ටේජ් වලට හදන්න බැයිද? පුළුවන්. එතකොට ඔකට සරලම උදාහරණයක් කිව්වොත් එහෙම මෙහෙමයි. ඔයා අහන්නේ මේ වගේ ප්‍රශ්නයක්. හරිද? ඔයා අහන්නේ මෙහෙන් එන ලීටරේ වතුර පාර. හරිද? මෙහෙන් එන ලීටරේ වතුර පාර මට බැයිද මෙහෙට ගන්නකොට මිලිලීටර 500ක් කරලා ගන්න. හරිද? තේරුණාද? මෙහෙන් එන ලීටරේ වතුර පාර මෙහෙට මිලිලීටර 500ක් කරලා ගන්න බැයිද? එතකොට දැන් ඔයාම උත්තරේ දෙන්න. එතකොට ඔයා මොකද්ද කරන්න ඕනේ එහෙනම්? ඔයා මොකද කරන්න ඕනේ එහෙනම්? මෙහෙන් එන ලීටරේ වතුර පාර ඔයාලට මිලිලීටර 500ක් කරලා ගන්න ඕන නම් ඔයා මොකද්ද කරන්න ඕනේ? මේක ප්‍රතිරෝධය වැඩි කරන්න ඕනේ. ප්‍රතිරෝධය වැඩි කරන්න. ඒතකොට එනම් පස් දැම්මා නම් මෙතන පස් ටික තව වැඩි කරන්න ඕනේ. පස් කෝණි දෙකක් තුනක් තුනමාරක් දෙකක් වගේ හතරක් දාන්න ඕනේ. එතකොට එහෙනම් මෙතනින් එන 4.15ක වෝල්ටේජ් එක මෙහෙන් අවුට් වෙන්න නම් 4යි වෝල්ටේජ් වලට අපිට අඩු කරලා ගන්න නම් අපි මොකද්ද කරන්න ඕනේ මේකේ? ඕම් රේන්ජ් එක වැඩි කරන්න. අන්න හරි. ඕම් රේන්ජ් එක වැඩි කරන්න ඕනේ. එතකොට රෙසිස්ටර් එකකින් වෙන්න ඔන්න ඔය වගේ දෙයක්. එතකොට රෙසිස්ටර් එකකින් වෙන දේ හැමෝටම තේරුණාද? ක්ලියර්ද? තේරෙනවා. ඔව්. තේරුණා නේද? ඔව්. හරි. එතකොට අපි බලමු මේ රෙසිස්ටර් කොහොමද අපි චෙක් කරන්නේ. හරිද? එතකොට රෙසිස්ටරයක් හොඳයිද නරකයිද කියලා අපි කොහොමද හරියටම බලාගන්නේ. හරිද? එතකොට මේ රෙසිස්ටරයක් ඇයි බසර් මෝඩ් දාලා චෙක් කරනකොට යම්කිසි රෙසිස්ටර් වර්ගයක් බීප් වෙන්නේ. ඒ සමහර ඒවා වැලියු යන්නේ. ඒකට හේතුව මොකද්ද? අපි කොහොමද හරියටම රෙසිස්ටර් එක
කිලෝ ඕම් පරාසයක් ඕම් පරාසයක් හරියටම අපි හොයාගන්නේ කොහොමද ස්කීමැටික් එක බලලා එහෙම නැත්නම් අපි මල්ටිමීටරේ චෙක් කරලා අඳුරගන්නේ කොහොමද කියලා බලමු.